ආයුබෝවන් සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. තාමත්ම වැදගත් මාතෘකාවක් ගැන තමයි අද වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. ඉතින් වීඩියෝට යන්න කලින් පුංචි මතක් කිරීමක් කරනවා. තාමත් මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. ඒ වගේම bell icon එකත් click කරන්න. comment එකක් like එකක් දාගෙන යම ගමන් තව කෙනෙකුට බලන්න share කරන්න අමතක කරන්න එපා. හරි. එහෙනම් අපි යමු වීඩියෝ එකට. අපේ තුවාලයක් වුණාම ඒක බරපතල එකක් වුණත් සරල එකක් වුණත් එකවරම බොහෝ දෙනෙක්ම අසන ප්‍රශ්නයක් තමයි පිට ගැස්මට බෙහෙත් අරන් තියෙනවද කියන එක. ඉතින් මොකක්ද මේ පිට ගැස්ම කියලා කියන්නේ? පිට ගැස්ම කියලා කියන්නේ කෙනෙක්ගෙන් කෙනෙක්ට බෝ වෙන රෝගයක් නම් නෙවෙයි. ඉතින් අද බලමු මොකක්ද පිට ගැස්ම කියලා කියන්නේ. ඉතින් බැක්ටීරියාවක් විදිහට සිරුරට ඇතුළු වන පිට ගැස්ම රෝග බීජ එතමුන්ට මරණය කැඳවන තත්ත්වයක් පවා ඇති වෙන්න පුළුවන්. ඉතින් සරලවම කිව්වොත් විශේෂයෙන්ම කෙනෙක්ගේ සමේ ඇතිවන තුවාලයක් තුලින් පස් හෝ සතුන්ගේ මල කොටස් ඇතුළු වීම හරහා පිටගැස්ම රෝගයේ බැක්ටීරියාව ඇතුළු වෙන බව තමයි අපි හැමෝම දන්නේ. ඉතින් කෙසේ නමුත් මලකඩ සහිත ඇණයක් ඇනුන විට හරි එහෙම නැත්නම් බෙලෙක් තහඩුවකට කැපුණ විට හරි ඒ වගේ අවස්ථාවල අනතුරුදායක සිද්ධීන් සමග පිටගැස්ම කියන රෝග තත්ත්වය අපිට බැඳෙන්නේ කොහොමද කියන එක ගැන අපි බලමු. ඉතින් මම මුලින් කිව්වා පිටගැස්ම රෝගය හැදෙන්න බලපාන්නේ බැක්ටීරියාවක් කියලා. ඉතින් බැක්ටීරියාවන් සම්බන්ධව අවධානය යොමු කරද්දී අපි ජීවත් වෙන පරිසරයේ පවතින බැක්ටීරියා ප්‍රමාණය ඉතාමත්ම විශාලයි. එයින් එක බැක්ටීරියාවක් තමයි මේ රෝගකාරක බැක්ටීරියාව විශේෂිත හඳුන්වන්නේ. ඒ වගේම මේ රෝගය අපිට කැඳවන්නේ අපි නොදැනුවත්වම. ඉතින් ඔයාලගේ මොකක් හරි පොඩි තුවාලයක් එහෙම නැත්නම් ඇණයක් කැනිලා එහෙම නැත්නම් තහඩුවකට කැපිලා වගේ දෙයකින් අපේ ශරීරයට මේ බැක්ටීරියාව ඇතුල් වෙන්න පුළුවන්. ඉතින් අපි බලමු මේ බැක්ටීරියාවේ නම මොකක්ද කියලා. අපි කියනවා මේ බැක්ටීරියාවට Clostridium tetani කියලා. ඉතින් මේ Clostridium tetani කියන බැක්ටීරියාව තමයි මේ ටෙටනස් රෝගය ඇති කරන්නේ. ඉතින් සාමාන්‍යයෙන් මේ බැක්ටීරියාව වර්ධනය වෙන්නේ ඔක්සිජන් සාන්ද්‍රණය අඩු තත්ත්වයන් යටතේ. අපවිත්‍ර තුවාලවල මේ බැක්ටීරියාව වර්ධනය වීමට හිතකර තත්ත්වයන් වැඩි. ඉතින් ඒ වගේ අපවිත්‍ර තුවාලයකින් මේ බැක්ටීරියාව ඇතුල් වුණොත් ඒ බැක්ටීරියාවට හිතකර තත්ත්වයක් අපේ ශරීරය තුළ ඇති වෙනවා. ඉතින් එහෙම වර්ධනය වෙලා ඒක අපේ ස්නායු වලට අහිතකර විෂ වර්ගයක් නිපදවනවා. ඉතින් ඒ වගේම තමයි මේ පිටගැස්ම රෝගයට ಜಾති කුල ආගම් ભેදයක් කිසිම ඒ වගේම වයස් ලොකු කුඩා තරුණ මහලු කිසිම ભેදයක් නැහැ. ඕනෑම වයස් ස්ථානික පුද්ගලයෙකුට මේ තත්ත්වය ඇති වෙන්න පුළුවන්. ඉතින් කෙසේ වෙතත් මේ අපේ රටේ සාර්ථක ප්‍රතිශක්තිකරණ වැඩසටහන් නිසා මේ නවජන්ම පිටගැස්ම සහ පිටගැස්ම රෝගය ලංකාවෙන් දුරස් වෙමින් පවතිනවා. අපි බලමු මේ පිටගැස්ම බැක්ටීරියාව ශරීරගත වන ආකාරය සහ බීජවසන සමය. බීජවසන සමය කියලා අපි අදහස් කරන්නේ මේ රෝග බීජයක් ඇතුළු වෙලා ඒක අපේ ශරීරය තුළ පැතිරෙමින් රෝග ලක්ෂණ පහළ කරවීමට ගතවන කාලය. ඉතින් මම ඉස්සරලත් කිව්වා මේ බැක්ටීරියාවට අපේ ශරීරයට ඇතුළු වෙන්න මඟ පාදන්නේ අපේ ශරීරය ඇතුළේ කුමන හෝ තුවාලයක් තුළින් පස් හෝ එහෙම නැත්නම් සතුන්ගේ මල කොටස් අපේ ශරීරයට ඇතුළු වීම මගින්. ඉතින් මේ විදිහට අපේ ශරීරයට ඇතුළු වන බැක්ටීරියාව සිරුර තුළ වැඩෙමින් රෝග ලක්ෂණ මතු කිරීමට ගත කරන කාලය දින 3 ඉඳලා 21 දක්වා සාමාන්‍යයෙන් දින 7ක් පමණ කියලා තමයි සැලකෙන්නේ. නමුත් මේ නවජන්ම පිටගැස්ම රෝගය හැදෙන්නේ පෙකණිවල කැපීමේදී ජීවාණුහරණය නොකළ උපකරණ භාවිතා කිරීම මගින් හෝ එහෙම නැත්නම් පෙකණිවල ආවරණය කිරීම සඳහා ජීවාණුහරණය නොකළ උපකරණ භාවිතා කිරීම මගින්. ඉතින් මේ පිටගැස්ම රෝගයේ රෝග ලක්ෂණ සලකා බැලුවොත් පළමුවෙන්ම මුහුණ සහ බෙල්ල ආශ්‍රිත මස් පිඩුවල වේදනාකාරී ඒ වගේම දරදඬු වීම ඇති වෙනවා. උදරයේ මාංශ පේශීන්ගේ ඇතිවන තද ගතිය ළමුන්ගේ සහ වැඩිහිටියන්ගේ දක්නට ලැබෙන පොදු ලක්ෂණයක්. ඒ වගේම නවජන්ම පිටගැස්ම රෝගයේ ලක්ෂණ දරුවා ඉපදිලා දින 3ක් දින 14ක් අතර කාලයේදී දකින්න පුළුවන්.
ඒ අතරින් කිරි උරා බීම අපහසු, ඒ වගේම අතපය හා මුහුණේ මාංශ පේශීන් තද ගතිය, දරදඬු ගතිය, අධික ලෙස හැඬීම, ඒ වගේම වලික්කුව ගතිය, ඒ වගේම මාංශ පේශීන් වල ගැස්ම වගේ රෝග ලක්ෂණ ඇති වෙනවා. ඉතින් මේ සඳහා ප්‍රතිකාර විදිහට ප්‍රතිදේහ ප්‍රතිදූලක විදිහට අන්තක්පේශිකව ලබා දෙනවා. ඒ වගේම පිටගැස්ම එන්නත ලබා නොගෙන ඉන්න පුද්ගලයන්ට ඒ සමග පිටගැස්ම එන්නතත් ලබා දීම සිදු කරනවා. සාමාන්‍යයෙන් පිටගැස්ම රෝගය ඇතිවීම වැළැක්වීම සඳහා පිටගැස්ම එන්නත ලබා දීම සිදු කරනවා. ඒක තනිව හරි එහෙම නැත්නම් ගලපටල එන්නත සමග හරි ලබා දීම සිදු කරනවා. වැඩිහිටි ගලපටල එන්නත සමග ගලපටලේ කක්කල් කැස්ස එන්නත සමග ත්‍රිත්ව එන්නත ලෙසත් ලබා දීම සිදු කරනවා. ඒ වගේම කුඩා දරුවන්ට පංච සංයුජ එන්නත විදිහට මේක ලබා දීම සිදු කරනවා. එහිදී ගලපටලය, කක්කල් කැස්ස, හෙපටයිටිස් B, හිමෝෆිලස් ඉන්ෆ්ලුවෙන්සා එන්නත සමග තමයි මේ පංච සංයුජ එන්නත විදිහට සැලකෙන්නේ. ලබා දෙන වයස්කාණ්ඩ සැලකුවොත් අවුරුදු 1 හෝ ඊට අඩු ළමයින්ට ත්‍රිත්ව එන්නත හෝ පංච සංයුජ එන්නත ලෙසත්, අවුරුදු 1 වන විට ත්‍රිත්ව එන්නත විදිහටත්, අවුරුදු 5 දී ද්විත්ව එන්නත ලෙසත්, අවුරුදු 12 දී ATD විදිහටත් ලබා දීම සිදු කරනවා. ඒ වගේම වැඩිහිටියන්ට මීට කලින් ප්‍රතිශක්තිකරණ එන්නත් ලබා නොදුන් පුද්ගලයන්ට ලබා දීම සිදු කරනවා. ඒ වගේම ගර්භණී මව්වරුන්ට නවජන්ම පිටගැස්ම හා මාතෘ පිටගැස්ම වැළැක්වීම සඳහා පිටගැස්ම එන්නත් ලබා දීම සිදු කරනවා. ඒ වගේම පිටගැස්ම සෑදීම සඳහා අවදානමක් ඇති පුද්ගලයන්ට මේ එන්නත ලබා දීම සිදු කරනවා. ඒ වගේම යම්කිසි අවස්ථාවක පිටගැස්ම එන්නත් ලබාගෙන නොමැති නම් එවැනි පුද්ගලයන්ට ලබා දීම සිදු කරනවා. කියන්නේ හදිසි තුවාල වගේ අවස්ථාවන් වලදී. මෙවැනි අවස්ථාවලදී මොවුන්ට පිටගැස්ම රෝගය වැළැක්වීම සඳහා එන්නත් ලබා දෙන්නේ පළමු එන්නත ලබා දීලා ඊට පස්සේ දෙවන එන්නත සති 4කට පස්සෙත්, තුන්වෙනි එන්නත මාස 6කට පස්සෙත් ලබා දීම සිදු කරනවා. ඊට පස්සේ තුන්වෙනි මාත්‍රාවෙන් අවුරුදු 5කට පස්සේ තමයි හතරවෙනි මාත්‍රාව ලබා දීම සිදු කරන්නේ. ලදරු හා ළමා අවදියේදී පිටගැස්ම සඳහා මේ එන්නත් මාත්‍රා 6ම ලබාගත් පුද්ගලයින්ට අවසන් පිටගැස්ම මාත්‍රාවේ ඉඳලා අවුරුදු 10ක් කාල සීමාවක තුල ඒකේ රැකවරණයක් තියෙනවා. නමුත් යම්කිසි තුවාලයක් සිදු වුණන් පස්සේ ඒකේ තුවාලයේ බරපතලතාවය අනුව අවසන් මාත්‍රාව ලබාගත් කාලයේ සිට අවුරුදු 5 ඉක්මවලා තියෙනවා නම් නැවත එක් මාත්‍රාවක් ලබා දීම සිදු කරනවා. ඉතින් මේ පිටගැස්ම කියලා කියන්නේ හැදුනන් පස්සේ කලබල වෙලා ප්‍රතිකාර කරන්න පුළුවන් ලෙඩක් නෙමෙයි. මේක ඊටාම බරපතල රෝගී තත්ත්වයක්. ඉතින් මේ රෝග තත්ත්වයන් වැළකීමේ අවදානමින් බේරීම ඔබ සතුයි. ඒ වගේම දරුවන්ගේ ජීවිතවල ආරක්ෂාව රැකවරණය තියෙනෙත් ඔබේ අතේ. ඒ ගැනත් ඔබ විශේෂයෙන් සැලකිලිමත් විය යුතුයි. ඉතින් මම ගොඩක් දැකලා තියෙනවා තුවාල හැදිලා හරි මොකක් හරි හේතුවක් නිසා පිටගැස්ම පළවෙනි මාත්‍රාවක් විදලා දෙවෙනි මාත්‍රාවට සහ තුන්වෙනි මාත්‍රාවට දින දීලා කාඩ් එකක් දීලා යවුවම් පස්සේ ගොඩක් අය දෙවෙනි සහ තුන්වෙනි මාත්‍රාව විද ගන්න යන්නේ නැහැ. ඉතින් ඕගොල්ලන්ගේ අවධානය යොමු කරලා අනිවාර්යෙන්ම දෙවෙනි සහ තුන්වෙනි මාත්‍රාව විද ගන්න යන්න කියලා මම ඉල්ලා සිටිනවා. මොකද මේක හැදුනොත් මේක හොඳ කරන්න පුළුවන් රෝගී තත්ත්වයක්. කියන්නේ 100ට පොඩි ප්‍රමාණයක් තමයි මේක හොඳ කරන්න පුළුවන් තත්ත්වයේ තියෙන්නේ. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ගේ ඒ දෙවන සහ තුන්වෙනි මාත්‍රාව ඒ අදාළ දිනයන්ට ඔබ කොයි ප්‍රදේශයේ හිටියත් ළඟම තියෙන රෝහලකින් ළඟම තියෙන වෛද්‍ය මධ්‍යස්ථානයකින් ඔයගොල්ලන්ගේ ඒ මාත්‍රාව ලබා ගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් මේ දෙන කාඩ් එක හරි පත්‍රිකාව හරි අමතක නොකර ඒක ළඟ තබා ගන්න ඕනේ. මොකද ඒකේ වෛද්‍යවරයා අස්සනක් දාපු කාඩ් එකක් තමයි දෙන්නේ. ඒක ළඟ තියාගන්න ඕනේ. ඒක අරගෙන තමයි ඔයා අදාළ වෛද්‍ය මධ්‍යස්ථානයට හෝ රෝහලට යා යුත්තේ. ඉතින් මම හිතනවා පිටගැස්ම රෝගය කියන්නේ මොකද්ද? ඒක හැදෙන්නේ කොහොමද? රෝග ලක්ෂණ මොනවද? ඒ වගේම වැළකෙන්නේ කොහොමද කියලා අවබෝධයක් ලැබෙන්න ඇති කියලා. එහෙනම් ගිහින් එන්න සියලු දෙනාටම සුබ දවසක්.